යාළුවනේ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා YouTube channel එකට. අද අපි අම්මා මාළුවක් තමයි උයන්න හදන්නේ. අම ටික මුලින්ම සෝද ගන්නවා. මේකට අවශ්‍ය වන්නේ ලූණු, රම්පේ කරපිංච, සුදු ලූණු, එතකොට ඉඟුරු 3-5 සහ අබ, කෑලි මිරිස් සහ පොල් අපිට ඕන වෙනවා. මුලින්ම අපි අඹ හොඳට කපාගෙන මේ කෑලි ටික භාජනයකට දාගන්නවා. ඉන්පසුව ලූණු, අමු මිරිස් හීනියට කපාගත්තු කුරුඳු පොතු සහ කරාබු නැටි එන්න සහ කරපිංච රම්පේ ඒ වගේම පොල් කිරි එකතු කරගන්නවා. අපිට ඇති පදමට මිලි මිරිස් කුඩු, ලූණු, කහ 3-5 කුඩු දානවා නම් දාන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ. ඒ විදිහට දාලා අපි පිස ගන්නවා. ඊට පස්සේ මේක තෙම්පරාදු කරගන්න වෙන භාජනයකට අයින් කරලා අබ, සුදු ලූණු, කරපිංච, ලූණු දාලා රන්වන් පැහැ වෙනකන් බැද ගන්නවා. ඉන්පසුව අප පිසගත් අඹ ව්‍යංජනයකට එකතු කරගෙන ටික වේලාවක් ඉසින අතරතුරේ අපිට කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. අවසානයේ ඔබටත් මේ වගේ රසවත් අඹ ව්‍යංජනයක් හදා ගන්න පුළුවන්. try කරලා.